ඉතින් ගොඩක් අය මගෙන් නිතර මැසේජ් කළා මගේ කමෙන්ට් සෙක්ෂන් එකේ අහන ප්‍රශ්නයක් තමයි WhatsApp chat එකක් ක්ලියර් වුණොත් කොහොමද ගන්නෙ? WhatsApp එකේ මට දේවල් ටිකක් ඒවා මම ඒවා ස්ක්‍රීන්ෂොට් ගහගත්තෙත් නෑ. දැන් ඒ අය මැසේජ් ඩිලීට් කරලා ඒවා මට ආයි ගන්න පුළුවන්ද? WhatsApp එකේ මට ඒවපු ෆොටෝස් ටිකක් නැති වෙලා ඒවා ආයි ගන්න පුළුවන්ද? සහ WhatsApp එකේ ඒවපු ඩොකියුමන්ට්ස් මොනවා හරි මගේ අතින් කරප්ට් වෙලා ඒවා මට ආයි ගන්න පුළුවන්ද? ඒවපු කෙනා ගාවත් මේවා නෑ කියලා. ඉතින් මෙන්න මේ විදිහට අපි හැමෝම පාවිච්චි කරන software එකක් විදිහට WhatsApp වල තියෙන දේවල් නැති වුණොත් අපිට ආයි ගන්න ක්‍රමයක් නෑ. අපි ගාව backup එකක් නැත්තම්. ඒ කියන්නේ මෙහෙමනේ අපි backup කරනවානේ WhatsApp එකේ දේවල් අපිට Google Drive එකට backup කරන්න පුළුවන්. ඔයා phone එකක් පාවිච්චි කරනවා නම් Android තියෙන. ඔය iOS පාවිච්චි කරන Apple iPhone එකක් පාවිච්චි කරනවා නම් ඔයාලට iCloud එකට backup කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට backup එකක් තිබුණොත් අපේ අතින් මේ WhatsApp app එක delete වෙලා WhatsApp එකේ තියෙන දේවල් delete වෙලා එහෙම නැත්නම් අපේ phone එකට යම්කිසි අනතුරක් වෙලා එහෙම නැත්නම් අපි අලුත් phone එකකට switch වෙද්දී අපි මේ backup එක හරහා අපේ තිබිච්ච දේවල් ආයිත් ගන්න පුළුවන් කමක් තියෙනවා. හැබැයි අපි backup on කරන්නේත් ගොඩක් වෙලාවට daily backup කරන්නේ නැහෙනි. සතියකට සැරයක් එහෙම නැත්නම් මාසයකට සැරයක් විතර තමයි අපි automatic backup එකක් on කරලා තියෙන්නේ. සමහර අය මම දැනුවත්ව ඉන්න ඒගොල්ලෝ backup කරන්න දාලාම නැහැ. backup වෙන්නෙම නැහැ. phone එක නැති වුණොත් නෑම තමයි සියලු දේවල්. ඉතින් ඒකින්ද අනිවාර්යෙන් පළවෙනි option එක තමයි backup එකක් on කරලා තියාගන්න. අඩුම තරමේ සතියකට සැරයක්වත් daily backup කරන එක ප්‍රායෝගික නැති වෙන්න පුළුවන්. හැබැයි සතියකට සැරයක්වත් backup එකක් on කරලා තියාගන්න. ඉතින් ගොඩක් අය ඔක දාන්නේ මාසයකට සැරයක්. සතියකට සැරයක් දැම්මත් මාසයකට සැරයක් දැම්මත් දැන් මාසේ පළවෙනිද බෑකප් එකක් වතුනා කියලා හිතන්නකෝ 15 වෙනිදා වෙනකන් වෙච්ච දේවල් එක්ක ඔක්කොම ටික නැති වුණොත් අපි ආයි බෑකප් එකෙන් රීස්ටෝර් කළොත් අපිට ගන්න පුළුවන් වෙන අර පළවෙනිද වෙනකන් තිබිච්ච ටික විතරයි. මොකද 15 වෙනිදා වෙනකන් ටික බෑකප් වෙන්නේ නැහැ. මොකද ඒක බෑකප් වෙන්නේ ආයි මාසේ 30 වෙනිදා වුණාම ආයි Google Drive එකට වදින බෑකප් එකේදී. ඉතින් ඒකින්ද බෑකප් එකක් නැත්තම් අපේ අතේ තියෙනවා නැති වුණොත් අපිට ගන්න කිසිම ඔප්ෂන් එකක් WhatsApp එකේ නෑ. අපේ local backup එකක් වදිලා phone එකේ store වෙලා තිබ්බොත් අපි ගත්තොත් ඇරෙන්න අපිට ගන්න වෙන කිසිම ඔප්ෂන් එකක් WhatsApp වල නෑ. ඉතින් මෙන්න මේ වගේ ප්‍රශ්න ආවම අපේ වැදගත් photos, chats, ඊට පස්සේ videos, documents වගේ දේවල් නැති වුණොත් මේවා ගන්නම විදියක් නැති හින්දා කීප දෙනෙක්ම මගේ කමෙන්ට් සෙක්ෂන් එකේ මම කමෙන්ට්ස් දාලා දෙනවා මෙන්න මේවා නැති වුණා ගන්න විදියක් නැත්නම් මෙන්න මේ ටික ඩිලීට් වෙලා මගේ අතින් ගන්න ක්‍රමයක් නැද්ද වගේ ප්‍රශ්න අහනවා. ඉතින් මේකට හොඳ සොලියුෂන් එකක් අරගෙන තමයි ආවේ. මේකට අල්ටිමේට් සොලියුෂන් එක තමයි ඔය Apple phone එකක් පාවිච්චි කරලා Android එකක් පාවිච්චි කළත් Tenosha Alt Data කියලා කියන්නේ මේ Alt Data app එක වැඩ කරනවා iOS phone වලට Apple phone වලටත් එක විදිහටම Android phone වලටත් එක විදිහටම. ඉතින් ඒකින්ද ඔයාගේ Apple එකක් තිබ්බත් Android එකක් තිබ්බත් ඔයාට පුළුවන් ඔයාගේ WhatsApp එක සම්පූර්ණයෙන්ම නැති වෙච්ච දේවල් ඔක්කොම ටික ගන්න. මෙන්න මේ Tenosha Alt Data පාවිච්චි කරලා ඉතින් වැඩිපුර කතා කරන්න නැතුව අපි ටංකලෙන් ස්ක්‍රීන් රෙකෝඩ් එකට කොහොමද මේ app එක use කරන්නේ කියලා බලන්න. ඉතින් මම මෙතෙන්දී ඔයගොල්ලන්ට පෙන්නන්නේ Android phone එකක් use කරලා මේ වැඩේ කරන හැටි. හැබැයි Apple phone එකත් මේ වැඩේ මේ විදිහම හරිම ලේසි. මම මේකේ Android phone එක කේබල් එකෙන් plug කරපු ගමන් මේගොල්ලෝ Android phone එකට දාලා උපදෙස් ටික තමයි මට දැන් දීගෙන යන්නේ. හැබැයි ඔයා Apple phone එකක් plug කළොත් ඔයගොල්ලෝ ඔයාගේ Apple එකට හරියන විදිහට උපදෙස් ටික දෙයි. කොහොමද ඔයාගේ chat එකේ නැති වෙච්ච දේවල් ආපහු ගන්න කියලා. ඉතින් අපි යන් ස්ක්‍රීන් රෙකෝඩ් එකට. ඉතින් ඔන්න මම දැන් ඇවිල්ලා ඉන්නේ Tenosha Alt Data WhatsApp recovery software එකේ page එකට. මේකට දාලා link එක පල්ලා description එකේ තියෙනවා. ඔයගොල්ලන්ටත් මේ software එක ගන්න ඕනි නම්. ඉතින් ඉස්සෙල්ලාම මම මේක download වෙන්න දෙන්නම්. මෙන්න මෙතන free download කියන එක මෙන්න මෙතන download වෙනවා කියලා දාලා තියෙනවා විස්තරේ. ඉතින් ඊට පස්සේ මේකේ කියනවා iOS and Android WhatsApp recovery without backup කියලා. ඉතින් එතකොටම ඔයගොල්ලන්ට තේරෙනවා ඇති iOS සහ Android කියන දෙකටම මේ software එක විදිහට support කරනවා. backup එකක් තිබුණොත් කොහොමත් recover කරගන්න පුළුවන්. හැබැයි backup එකක් නැති වුණත් අපේ phone එකේ නැති වෙච්ච message recover කරලා දෙන්න මේ software එකට පුළුවන්. ඉතින් මේකේ විස්තර ගොඩාක් තියෙනවා. පල්ලෙහා මේක කරන්නේ කොහොමද? ඊට පස්සේ software එකේ interface එක FAQ ඊට පස්සේ iOS device වලට support කරන්නේ කොහොමද? වගේ විස්තර ගොඩාක් තියෙනවා. ඉතින් ඒ විස්තර කියවන්න නැතුව අපි යමු software එක install කරගන්න. ඉතින් මෙන්න මෙතනින් download වෙච්ච එක මම click කරලා install කරන්න පටන් ගන්නවා. ඉතින් මේ වගේ window එකක් තමයි එන්නේ installation එකේදී. මම මෙතනින් install කියලා click කරනවා. චූටි වෙලාවක් ඇතුළත software එක ඔයාගේ computer එකට install වෙයි. ඉතින් install වෙලා ඉවරයි. මම මෙතන start කියන එක click කරනවා. ලස්සන animation එකක් එක software එක start වෙනවා. ඉතින් software එක start වුණාම මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාගේ phone එකේ delete වෙච්ච WhatsApp data ඔයාට recover කරගන්න ඕන නම් ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕනි cable එකකින් ඔයාගේ phone එක connect කරගන්න එක ඔයාගේ computer එකට.
ඉතින් කේබල් එකකින් ෆෝන් එක කනෙක්ට් කරගත්තා. මට පේනවා ඇති මගේ S10 5G එක මම Android එක මේ වෙලාවේ කනෙක්ට් කරලා තියෙන කනෙක්ට් වුණා කියලා පෙන්නනවා. ඊට පස්සේ අපිට පුළුවන් වැඩේ පටන් ගන්න. ඉතින් මම මෙතනින් මෙන්න මේ WhatsApp icon එක device කියන ක්ලික් කරනවා. ඒක ක්ලික් කරාම system එක device system එක iOS ද Android ද කියලා අහනවා. ඉතින් මම මෙතනින් Android කියලා දුන්නාට පස්සේ එයා මට කියනවා මේකේ general settings වලට ගිහිල්ලා මෙන්න මේකේ USB debugging කියන එක on කරගන්න කියලා. ඉතින් ඒක on කරන්න ඕන විදිය එයා කියලා තියෙනවා. charging වලට යන්න මේ transfer files කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් මේ developer settings වලට ගිහිල්ලා ඉවර වෙලා build number එක උඩ 7 පාරක් tap කරන්න. එහෙම කියලා. ඉතින් මේක specific details මේ සාමාන්‍ය general Android වල විදිය තියෙන්නේ. මෙතනින් brand එක select කළොත් ඔයාගේ phone එකේ brand එක මොකක්ද කියලා මෙතනින් select කරගත්තොත් Samsung නම් Samsung වල settings තියෙන විදිය ආ පෙන්නනවා ඔයාගේ series එකට අනුව. මොනම USB debugging on කරලා ඒක on කරපු ගමන් ඔයගොල්ලන්ට පේන්නේ නැති පොඩ්ඩක් මෙන්න මේක වෙනස් වුණා කියලා. ඒ වගේ මේ වගේ notification එකක් ඇවිල්ලා තියෙනවා. අන්න ඒක okay allow කරන්න කියලා කියනවා. allow කියලා දුන්නට පස්සේ right. දැන් එයා වැඩේ පටන් අරගෙන තියෙන්නේ. ඉතින් දැන් මෙතනින් එයා මගේ ෆෝන් එක අඳුර ගන්නවා Samsung SMG997N කියන එක කනෙක්ට් වෙලා තියෙන්නේ. මේකේ WhatsApp message, pictures, videos, audios, documents etc. extract කරගන්නද පටන් ගන්නද කියලා අහනවා. මම මෙතනින් start කියලා දෙනවා. ඉතින් ඒ වගේම ඊළඟට කියනවා data loss එකකින් avoid වෙන්න, data loss එකක් නැති වෙන්න අපේ දැනට තියෙන WhatsApp එක backup කරගන්න කියන. මොකද දැන් අපි අපේ නැති වෙච්ච ඒවානේ ගන්න හදන්නේ. දැනටත් අපි ඊට පස්සෙත් message කරපු මොනවා හරි තියෙනවා නම් කෝකටත් කියලා ඒවා backup එකක් අරන් තියාගන්න කියලා කියනවා. ඉතින් ඔන්න මම ඒ කියලා තියෙන විදිහට මගේ දැන් තියෙන WhatsApp එක fully backup එකක් ගාලා Google Drive එකට upload කරගන්න. දැන් ඉතින් මෙන්න මේ steps ටික follow කරා නම් ඔයාලට පුළුවන් step by step phone එකෙන් මේ කියන විදිහට ඔයාගේ දැන් තියෙන WhatsApp එක backup කරගන්න. ඉතින් ඔන්න මම මේ කියලා තියෙන method වලට backup කරගත්ත මගේ දැනට තියෙන chat එක මම continue කියන එක click කරනවා. ඉතින් එතකොට කියනවා අපේ phone එක disconnect කරන්න එපා computer එකෙන් කියලා. ඊට පස්සේ අපිට කියනවා අපේ country code එකයි phone number එකයි මෙතෙන්ට දෙන්න කියලා. ඉතින් මම ඔන්න country code එකයි phone number එක මෙතෙන්ට දීලා verify කියන එක click කරනවා. ඉතින් අපිට verification code එකක් එවනවා කියලා කියනවා මේ number එකට continue කියලා දෙනවා. ඉතින් ඊට පස්සේ verification code එකක් ඔයාලට ආවට පස්සේ verification code එක මෙන්න මෙතෙන්ට දෙන්න ඕනේ. දීලා verify කියන එක click කරන්න ඕනේ. ඉතින් ඊට පස්සේ verify වෙනවා කියලා කියනවා. ඉතින් ඒ verify වෙන අතරතුරේදී අපේ phone එකෙන් log out වෙනවා අපේ WhatsApp එක. ඉතින් ඊට පස්සේ ආ data ටික ස්කෑන් කරනවා. ස්කෑන් කළාට පස්සේ මගේ ෆෝන් එකෙන් log out වෙලා මගේ ෆෝන් එකේ තිබිච්ච data ඔක්කොම ටික මෙයා මෙතෙන්ට පෙන්නන්න ගන්නවා. ඉතින් ඔයාලට මෙතනින් පේනවා ඇති ඊට පස්සේ මගේ තිබිච්ච messages, wallpapers සහ මේ පින්තූර වගේ chat වල තිබිච්ච හැමදේම මෙයා මෙතන ස්කෑන් කරලා පෙන්නනවා. මෙන්න මේ දේවල් තමයි ඔයාගේ නැති වෙලා තිබුණේ කියලා. ඉතින් ඊට පස්සේ මෙතනින් ඔයාලට recover කරගන්න ඕනේ දේවල් තියෙනවා නම් images කියලා දානවා. මම මෙන්න මෙතන image කියන click කරනවා. ඔයාලට ඕන හැමදේම select කරගන්නත් පුළුවන්. recover කියන එක දුන්නා නම් එයා අපෙන් අහනවා කොහෙටද මේ ටික recover කරන්න ඕනේ කියලා. ඉතින් මම දෙන්නම් මගේ desktop එකේ අලුතෙන් අපි folder එකක් හදමු. WhatsApp recover කියලා නැත්නම් new folder 6 එකට දෙන්නම්. new folder 6. ඔන්න recover successfully කියලා කියනවා. ඉතින් ඊට පස්සේ WhatsApp images වලට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න අපේ phone එකේ තිබිලා යා recover කරපු images මේ විදිහට මේ සීගිරි images වගේ මම පොඩි ටිකක් ගත්තේ. මේ සීගිරි තිබිච්ච images වගේ එයා recover කරලා පෙන්නනවා. මම මේ තෝරගත්ත ටික. එහෙම නැත්නම් ඔයාගේ phone එකේ නැති වෙච්ච ඕනම දෙයක් recover කරලා දෙන්න මේ software එකට පුළුවන්. ඉතින් බොහොම ස්තුතියි වීඩියෝ එක බලුවට. මම හිතනවා වීඩියෝ එක ඔයා සම්පූර්ණයෙන් බලුවා නම් දැන් ඔයාට idea එකක් ඇති කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. ඉතින් මෙතනදී මම ඔයාලට පෙන්වනවා Android phone එකක් connect කරලා ඊට පස්සේ Android phone වල නම් අපිට USB debugging on කරගන්න වෙනවා. ඒකත් on කරලා ඊට පස්සේ කොහොමද මගේ නැති වෙච්ච chat එකේ තිබිච්ච පින්තූර වගේක් මම recover කළේ කියලා. ඉතින් මම එතනදී example එකක් විදිහට ඔයගොල්ලන්ට pictures විතරයි recover කරලා පෙන්නුවේ. හැබැයි ඔයගොල්ලන්ට පුළුවන්කමක් තියෙනවා ඔයගොල්ලන්ගේ නැති වෙච්ච ඕනම දෙයක් ඔයාලා දන්නේවත් නැති දේවල් recover කරන්න ඔයාගේ phone එකේ තිබිලා delete වුණා. ඉතින් එහෙනම් බොහොම ස්තුතියි වීඩියෝ බලනකොට. වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් මේ වගේ වීඩියෝස් තවත් ගොඩක් තියෙනවා මගේ channel එකේ. subscribe කරලා යන්න. අලුතෙන් දාන වීඩියෝ එකක් ඔයාලට ඉක්මනටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් බොහොම ස්තුතියි වීඩියෝ එක බලනකොට. තාත් මේ වගේ වීඩියෝ එකක් කරගෙන මම තමයි